කොහොමද ඔයගොල්ලන්ට ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ මම කලින් දාලා තියෙන කැටලි Airdrop එක ගැන අප්ඩේට් එකක් ඔයගොල්ලන්ට ගේන්න කියලා හිතුණා. ඉතින් ඒක ගැන තමයි අද අප්ඩේට් එක. හරි ඉතින් මම ඔයාලට මේකේ රෙජිස්ටර් වෙන වීඩියෝ එකක් සහ විත්ඩ්‍රෝ වීඩියෝ එකක් ගෙනලා තියෙනවා. මේකේ රෙජිස්ටර් වෙන වීඩියෝ එක තමයි මෙන්න මේක. බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඔයාලට මුලින් ඉඳන්ම මුල්ම වෙලාවට පටන් ගන්නවා නම් අලුතෙන් පටන් ගන්නවා නම් ෆ්‍රීම පටන් ගන්න පුළුවන්. ඉතින් මම මේකේ ඔයගොල්ලන්ට අප්ඩේට් එකක් ගෙනාවා. සමහර අයගේ ෆ්‍රී මයිනින් වෙන එක නැවතිලා තිබ්බා. ඒකේ අප්ඩේට් එකක් ගෙනාවා මේ වීඩියෝ එකෙන්. ඉතින් ඒ ෆ්‍රී මයින් කරලත් ඔයාලට විත්ඩ්‍රෝ කරන්න පුළුවන් chance එක තිබ්බා අනිවාර්යයෙන්ම මේකේ. ලොකු earning එකක් ගන්න පුළුවන්කම තිබ්බා. ඊට පස්සේ යාලා ගොඩාක් කට්ටිය සමහර අයගේ Binance account දෙක තුන තියෙනවානේ. අන්න ඒකේ ඒ account දෙක තුන තියෙන කට්ටිය ගොඩාක් account හදන්න අරන් තිබ්බා. ඒක නිසා එයාලා account වල මයිනින් වෙන එක නවත්තලා දාලා තියෙනවා. අර ඉන්වෙස්ට් කරපු නැති අයගේ. හරිද? එතකොට ඉන්වෙස්ට් කරා නම් ඔයාලා ඩොලර් 10ක් වගේ නේ අඩුම මේකට මේ ඔයාලට Binance එකෙන් දාන්න පුළුවන්. ඒ වගේ පොඩි ගාණක් දාලා ඉන්වෙස්ට් කරා නම් දැන්ට ඔයාලට ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන්. මොකද මේක Binance එක සපෝට් කරන කෙලින්ම Binance එකට විත්ඩ්‍රෝ ලබා දෙන කෙලින්ම අපිට ගන්න පුළුවන් ස්ටෙප් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් දාපු ගමන් විනාඩි 2-3කින් මේකේ විත්ඩ්‍රෝ එක එනවා. හරි. එතකොට අද කතා කරන්න යන්නේ මේකේ ඔයාලට Binance එකෙන් නොටිෆිකේෂන් එකක් ඇවිල්ලා තිබ්බා සමහර අයට ඔයාලගේ මේකේ දාලා තියෙන Expire මේ ඇඩ්‍රස් එක ඔයාලගේ Binance එකේ තියෙන ඇඩ්‍රස් එක Expire වෙනවා කියලා. එතකොට ඔයාලා මේ කැටලි Airdrop එකට දීලා තියෙන ඇඩ්‍රස් එක දැන් තියෙන ඇඩ්‍රස් එක. ඒක Expire වුණාම මොකද්ද වෙන්නේ කියලා තමයි මම ඔයගොල්ලන්ට අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. සහ අද වීඩියෝ එකේ මේකේ විත්ඩ්‍රෝ එකකුත් දාන්න බලාපොරොත්තු වෙනවා මේ කැටලි එකෙන්. අපි බලමු එහෙනම් මොකද්ද වෙන්නේ කියලා. මොකද්ද අප්ඩේට් එක කියලා දන්නේ නැති කට්ටියට කියලා දෙන්න තමයි අද වීඩියෝ එක ගේන්නේ. හරි. හරි ඔයාලගේ Binance account එකට ආපුවාම ඒකේ මෙන්න මෙතන notification icon එක තියෙනවා. ඒකට ගියාට පස්සේ ඔයාලට notification එකක් ඇවිල්ලාද සමහර අයට. මේක සමහර අයට විතරයි. ඇවිල්ලා නැති වෙන්නත් පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් මේ විදිහට පල්ලයට ගියාම මෙන්න මේ විදිහට important notice කියලා තියෙනවා. ඒකේ your deposit address will expire කියලා තියෙනවා. ඉතින් මේකේ සඳහන් වෙනවා your deposit address under BNB network. ඒ කියන්නේ BNB network එකේ තියෙන සියලුම address expire වෙනවා කියලා තමයි මෙතනින් සඳහන් කරලා තියෙන්නේ. ඒක මගේ ඇවිල්ලා තියෙන්නේ 6 වෙනි මාසේ 2 වෙනිදා. ඉතින් අපි මේක ක්ලික් කරාම මෙන්න මේ විදිහට නෝටිස් එක බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඉතින් මේකේ මෙයාලා සඳහන් කරලා තියෙනවා ඔයාලගේ තියෙන account එකේ asset වලට මොකොත් වෙන්නේ නැහැ. ඔයාලගේ address එක මාරු වෙන එක විතරයි වෙන්නේ කියලා. ඉතින් මේක හැබැයි ඔයගොල්ලෝ manual change කරගන්න ඕන දෙයක්. හරිද? එතකොට මම මේකේ view mode ගිහිල්ලා තව විස්තර බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට මේකේ ස්ටෙප් ටික තියෙනවා කරන්න ඕන ස්ටෙප් ටික. මෙන්න මේ ස්ටෙප් ෆලෝ කරලා මෙන්න මේ විදිහට ඔයාලා manual ගිහිල්ලා මෙන්න මෙතන get address කියන එක ක්ලික් කරාම ඔයාලගේ address එක change වෙනවා. දැන් තියෙන address එක change වෙනවා. එහෙම කරන්න ඕනේ නෑ දැනට. ඉතින් මෙයාලා කියලා අත්‍යවශ්‍යමයි කියලා නෑ. ඔයාලා මේක කරන්න ඕනේ නෑ. මොකද ඔයාලා දැන් අර කැටලි එකට දීලා තියෙන්නේ ඔයාලගේ මේ තියෙන account එකේ address එක. ඔයාලා මේක කරොත් වෙන්නේ ඒ address එක මාරු වෙන එක. ඉතින් එහෙම කරන්න එපා දැනට. ඔයාලා බැරි වෙලාවත් දැනටවත් මේක කරලා නම් තියෙන්නේ එහෙම අවුලක් වෙන්නේ නැහැ. මේකේ අපිට පරණ ඇඩ්‍රස් එකට වින්ඩ්‍රෝ ගන්න පුළුවන් කම තියෙනවා දැනට. සමහර විට එයාලා ඒක වෙනස් කරයි. එහෙම පරණ ඇඩ්‍රස් එකට වින්ඩ්‍රෝ අපි Binance එකට ගන්න පුළුවන්. එහෙම ගත්තොත් ඔටෝම ඉන්නේ නැහැ. අපි මැනුවල් ගිහිල්ලා අර පරණ ඇඩ්‍රස් එකෙන් අලුත් ඇඩ්‍රස් එකට මාරු කරගන්න සීන් එක ඒ ස්ටෙප් ටික අපි මැනුවල් කරන්න ඕන. ඔන්න ඕකයි ඔයාලා මේක මෙතනින් ජෙනරේට් කරගත්තොත් අලුත් ඇඩ්‍රස් එකක් වෙන්නේ පරණ ඇඩ්‍රස් එකට මොකක් හරි ඩිපොසිට් එකක් ආවොත් කැටලි එකෙන් හරි වෙන කොහෙන් හරි ඔයාලා දාලා තියෙන එකකින් මෙන්න මේ විදිහට කරගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා මේක කරන්න අත්‍යවශ්‍යමයි කියලා එකක් නැහැ. ඔයාලට මම මෙයාලගේ කස්ටමර් සර්විස් එකත් එක්කත් මෙසේජ් කරලා ඇහුවා මෙහෙම කරන්න ඕනමද කියලා. ඉතින් අපි බලමු. මෙතන සපෝට් එකට ගිහිල්ලා මම දාපු මෙසේජ් ඇති. හරි මම මේකේ සපෝට් එකට යනවා. සපෝට් එකට යන්න කලින් මම කැටලි එකෙන් විඩ්‍රෝ එකක් දාලා ඉන්නම්. මේ විදිහට සපෝට් එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් කී කොයින් නම් තියෙනවා. USDT පොඩි ගාණක් තියෙන මේකේ. ෆන්ඩින් එකෙත් පොඩි ගාණක් තියෙන්නේ. ඉතින් USDT ඔච්චරයි තියෙන්නේ. අපි කැටලි එකට ගිහින් විඩ්‍රෝ එකක් දාලාම ඉමු. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මගේ account එකට login වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට. හරි එතකොට මගේ දැන්ට මෙන්න මෙච්චර ප්‍රමාණයක් තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන වලට ක්ලික් කරාම මගේ ඩොලර් 208ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මම මේක මයින් වෙන්න දාලා තියෙන්නේ මේ 208ම. පොඩි ප්‍රමාණයක් ඇති දැන් available මේ ප්‍රමාණය.
ඉතින් මෙච්චර ගානකට මට 1300 400 වගේ දවසට මයිනින් වෙනවා කැටලි එකකින්. ඉතින් ඒ කියන්නේ ඩොලර් 5කට ආසන්න ප්‍රමාණයක් දවසකට එනවා. හරි. එතකොට මම ඔයාලට මේකේ account එකක් හදලා ඒකට deposit එකක් දාන විදියත් මේ වීඩියෝ එකේදීම කියන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. හරි. ඔයාලා මේකේ වීඩියෝ එකක් ගන්නවා නම් ඔයාලා යන්න ඕන මෙන්න මෙතන wallet එක click කරගන්න. ඒක click කළා මෙන්න මෙතන sell කියලා option එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලගේ address එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඒකත් අනිවාර්යෙන් check කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ amount එක දාන්න පුළුවන්. minimum කැටලි 60න් තමයි withdraw කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතන available ගාන පෙන්නනවා යටින්. ඔයාලට මෙතන type කරගන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක් ඔයාලා withdraw කරනවද කියලා මේකෙන්. හරි මම මේ විදියට මේ විදියට දානවා. ඔයාලට බලා ගන්න පුළුවන්. 1500ක් දැම්මම ඩොලර් 5ක් withdraw කරන්න පුළුවන්. මට ඕන 6000ක් විතර withdraw කරන්නත් පුළුවන්. මේ විදියට 6000ක් withdraw කරලා ඩොලර් 20ක් එනවා. ඉතින් මට මං ඩොලර් 5ක් විතර withdraw කරලා පෙන්නනවා ඔයගොල්ලන්ට. හරි මෙන්න මේ විදියට මම දාගෙන මේක sell now click කරගන්නවා. save now click කරගත්තට පස්සේ මෙන්න මෙතන ඔයාලට history එක auto open වෙනවා. ඊට පස්සේ මෙතන pending තියෙන්නේ. ටික වෙලාවකින් මේක success වෙනවා. හරි ඔයාලා ටික වෙලාවකින් ගිහලා මෙතන ආයෙ wallet එක click කරලා ආයෙ මෙතන history වලට යන්න. එතන success වෙලාද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි Binance එකට ගිහිල්ලා අර කතා කරන්න ගියපු මාතෘකාවට යමු. හරි. හරි එතකොට මෙන්න මේ විදිහට මම ඇවිල්ලා තියෙනවා. මේකට ගියාට පස්සේ ඔයාලට මෙතන get support කියන එකට යන්න පුළුවන්. එකෙන් ගිහිල්ලා ඔයාලට customer service එකට live chat එකක් ඉල්ලන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන මම ඉස්සලා chat කරපු එකක් තියෙනවා. ඒකේ මම history එක පෙන්නන්නම්. මෙතන මම click කරලා හරි. මේ තියෙන මේ විදිහට මම උඩට යනවා. හරි ඉතින් මම මේක දාලා තියෙන 20 වෙනිදා මෙයාලගේ message එකක් දාලා ඇහුවා මේ deposit address එක expire වෙන එක ගැන. ඉතින් මෙන්න මේ විදිහට මම customer service එකට agent කෙනෙක්ව සම්බන්ධ කරගත්තා. එතකොට මෙන්න මේ විදිහට මම ප්‍රශ්න ඇහුවා. ප්‍රශ්න මම ඇහුවා if I receive expire address notification අර විදිහට notification ආව නම් මම manual එක කරන්න ඕනද කියලා. ඊට පස්සේ ආ කිව්වා ඔව් ඒ විදිහට කරන්න ඕන manual කියලා. auto වෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ මේ විදිහට මම කිව්වා නමුත් මම address එක generate කරේ නැත්නම් මොකද වෙන්නේ කියලා මම එයාගෙන් ඇහුවා. එතකොට මොකුත් වෙන්නේ නැහැ කියලා එයා කිව්වා. එතකොට ඉතින් මම ආයෙ ඇහුවා. ඉතින් මම generate කරේ නැත්නම් after I can use all address lifetime. I කියන්නේ හැමදාම මට මේ දැන් තියෙන address එක ඉදිරියට use කරන්න පුළුවන්ද මම අර විදිහට address එක manual generate කරේ නැත්නම් අලුත් address එකක් generate කරේ නැත්නම් කියලා මම ඇහුවා. එහෙම අපුවම කිව්වා ඉතින් දැන් තියෙන තත්ත්වයටදී ඔයාලට තාමත් ඒක කරන්න පුළුවන්. ඔයාගේ address එක තාම ඒ විදිහටම කරන්න ඕන කියලා මෙයාලා අර විදිහට generate කරගන්නම ඕන කියලා මෙයාලා සඳහන් කරලා නැහැ කියලා මෙයාලා සඳහන් කරා. ඉතින් ආයෙ මම ඇහුවා මෙතන මම ගොඩ කාලයක් අර අලුත් address එක generate කරගන්නේ නැතුව පරණ address එකම use කරන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ එයා කිව්වා ඔව් ඔයාලට මේ විදිහට දැනට තියෙන තත්ත්වයටදී කරන්න පුළුවන්. ඉස්සරහට මොනවා වෙයිද දන්නේ නැහැ කියලා. ඉතින් ඔයාලට තාම ඒක අත්‍යවශ්‍ය දෙයක් කියලා එයාලා සඳහන් කරේ නැහැ. ඉතින් ඔයාලට අර ඔයාලා අලුත් address එකක් generate නොකරන තාක් කාල ඔයාලට පරණ address එක භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා කැටලියකට අලුත් කෙනෙක් නම් ඔයාලා අනිවාර්යෙන් මේකේ address එක අලුත් address එකක් අරගෙනම ඔයාලා කැටලියකට එන්න register වෙන්න එන්න. මොකද ඒක ගොඩක් වාසි. මොකද පරණ address එක සමහර වෙලාවට තව ඉස්සරහදී මෙයාලගේ rules එහෙම update වෙන්න පුළුවන්. ඒක නිසා දැනට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට දීර්ඝකාලීනව දැනට තියෙන address එක වෙනස් කරේ නැත්නම් ඔයාලට use කරගැනීමේ හැකියාවක් තියෙනවා. වෙනස් කරා නම් ඔයාලට manual address එක add කරගන්න පුළුවන්. ඔයාලට ඒ address එකට එන deposit එක මාරු කරන්න වෙනවා අලුත් address එකට. ඕක තමයි තියෙන වෙනස. ඉතින් එහෙම කරපු කට්ටිය ඉන්නවා නම් අලුත් address එකක් generate කරපු කට්ටිය ඉන්නවා නම් මට message එකක් දාන්න. මම පොඩි වීඩියෝ එකක් වගේ හදලා දාන්න බලන්නම්. ඒක කරන විදිය. address එකෙන් අලුත් address එකට මාරු කරගන්න විදිය. මොකද මේකේ කෙලින්ම ඔටෝම withdraw එක ඔයාලගේ account එකට deposit වෙන්නේ නැහැ. අපි manual ගිහිල්ලා
ට්‍රාන්ස්ෆර් කරගන්න ඕන පරණ ඇඩ්‍රස් එකෙන් අලුත් ඇඩ්‍රස් එකට ඔයාලා මාරු කරා නම් අර විදිහට ජෙනරේට් කරා නම් හරි ජෙනරේට් කරේ නැති කට්ටියට කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ওই විදිහට තිබ්බ ප්‍රශ්නකට තමයි මම උත්තර දුන්නේ. හරි. හරි මෙන්න මෙතන මම wallet වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ deposit වෙමින් පවතිනවා දැන් අපි දාපු withdraw එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඩොලර් 5ක USDT 5ක ප්‍රමාණයක් දැන් මේක processing තියෙන්නේ. ඉතින් ටික වෙලාවක් යනවා මේක. සමහර වෙලාවට මෙන්න මේ confirmation එක මේ තාම 50යි වෙලා තියෙන්නේ 300ක් confirm වෙන්න ඕන. ඉතින් අනිවාර්යයෙන් මේක receive වෙනවා. අපි ටික වෙලාවක් බලමු. හරි. ඉතින් ඔයාලට මෙන්න මෙතන දැන් ආයි කැටලි එකට ඇවිල්ලා මෙතන history click කරාම ඔයාලට මෙන්න මේ විදිහට success වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ මම Binance එකට ගිහිල්ලත් පෙන්නවා තාම හැබැයි deposit වෙමින් තියෙන්නේ. මෙතනින් success වෙලා තියෙනවා කොහොමත් window එක ගිහින් තියෙන්නේ. හරි. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම දැන් ඉන්නේ වෙන account එක මම මගේ මේ පරණ account එක නෙමෙයි වෙන account එකක් මම හදාගත්ත. ඉතින් මේකේ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඔයාලා account එකක් හදන විදිය මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක මම ඔයාලට දාන්නම්. නැත්නම් උඩින් කාඩ් එකක් විදියටත් වැටේ. හරි දැන් කියලා දෙන්න යන්නේ ඔයාලා මේකේ ඩිපොසිට් එකක් කරනවා නම් කොහොමද කරන්න කියලා මම ඔක කලින් වීඩියෝ එකදී කියලා දීලා තියෙනවා ඔයගොල්ලන්ට. ඒත් ආයේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙම ඉක්මනින් කියලා දෙන්න. හරි. ඉතින් මගේ දැන්ට මෙන්න මෙච්චර ප්‍රමාණයක් තියෙනවා. ඔයාලා දැන්ට මේ account එකේ මේ හම්බෙච්ච 500 ඒක මයින් වෙලා ඉවරයි. මෙතන stake details වලට ගියාම මේක end වෙලා තියෙන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් ඉතින් මේක මෙහෙම end වුණාම මයින් එක නැවතුණාම මේකේ මයින් වෙන එක නැවතිලා තියෙන්නේ. නැවතුණාම අපි කරන්න ඕන ආයේ අපි මේකට ස්ටේක් කරනවා නම් මෙතන ස්ටේක් ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටේක් එකේ මගේ 32යි තියෙන්නේ. ඉතින් ස්ටේක් ගිහිල්ලා ස්ටේක් කරන්න නම් මෙතන available ගාණක් තියෙන්න ඕන. එතකොට තාම 32යි තියෙන්නේ. ඒක නිසා මම මේකට deposit එකක් කරනවා. මෙන්න මෙතන balance එක click කරන්න sorry. ඔය balance එක click කරලා යන්නත් පුළුවන් මෙතන buy ගිහිල්ලා ඔයාලට නැත්නම් මෙතනින් buy යන්නත් පුළුවන්. මෙන්න මෙතන මම balance එක click කරලා buy cataly කියන එක යනවා. එහෙම ගියාට පස්සේ ඔයාලට address එක මෙන්න මෙතනින් copy කරගන්න තියෙනවා. එහෙම copy කරගද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ minimum buy කරන්න පුළුවන් USDT එකකින්. හරිද? හැබැයි අපිට Binance එකෙන් දාන්න බෑ USDT එකක්. USDT 10ක් වගේ තමයි අඩුම දාන්න පුළුවන් Binance එකෙන්. ඉතින් අවුලක් නැහැ ඔයාලට mine කරලා දවස් 15ක් ගියාට පස්සේ ඔයාලට ඔක්කොම ටික ඕනනම් withdraw කරන්නත් පුළුවන්. හරි මම මෙන්න මේක මෙතන copy කරගන්නවා address එක මේ විදියට. ඊට පස්සේ මම යනවා Binance account එකට. හරි ඉතින් මේත් මගේ වෙන Binance account එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. කලින් එකේ ලොකු ගාණක් තිබ්බා මේකේ පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් මේකේ මම අර දැන් හදලා තියෙන account එකට withdraw එකක් දා ගන්නවා, deposit එකක් දා ගන්නවා. මේකේ මම spot එකට ගිහිලා USDT තෝරලා මම withdraw එකක් දා ගන්නවා මේකේ. ඔයාලා withdraw එකට ගියාට පස්සේ අර copy කරගත්ත address එක මෙන්න මෙතනින් paste කරගන්න. paste කරගත්තට පස්සේ ඔයාලට මෙතන network එක select කරන්න එනවා. network එක select කරන්න ඕන මේකක්වත් නෙමේ Tron එකක්වත් නෙමේ උඩම තියෙන BP20 කියන Binance Smart Chain කියන address එක. ඒක තමයි fee එක අඩුම. ඒක තමයි ඔයාලා තෝරගන්නත් ඕන. වෙන ඒවා දාලා හරියන්නේ නැහැ. ඔයාලා මේ BP20 Smart Chain එකෙන් තමයි තෝරගන්න ඕන network එක විදියට. හරි ඊට පස්සේ මම මෙතන දා ගන්නවා මෙන්න මේ විදියට 10.3ක්. එතකොට ඔයාලට හම්බෙන ප්‍රමාණය මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. 2.9ක්ම දාන්නම්. එතකොට USDT 10ක් ඔයාලට ලැබෙනවා. මේ fee එක 2.9ක් කැපෙන නිසා තමයි මේ විදිහට මම දාගත්තේ. නැත්නම් ඔයාලට අඩුම දාන්න පුළුවන්. මෙතනින් 10ක් කියලා. එතකොට හම්බෙන ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. හරි. මෙහෙම දාලා මම withdraw click කරගන්නවා. withdraw click කරගත්තට පස්සේ ආයෙ address එක check කරලා බලන්න හරියද කියලා. හරි. ඉතින් මුල ටිකයි අග ටිකයි සාමාන්‍යයෙන් මම check කරන්නේ. හරි. ඒක හරි. ඊට පස්සේ මෙන්න මෙතන network එක හරියට select කරලාද බලන්න. ඊට පස්සේ amount එක හරියට බලන්න. ඊට පස්සේ confirm දෙන්න. confirm දීලා ඊට පස්සේ අර withdraw කරන step ටික තියෙන ඒක ඔයාලා complete කරගන්න code ටික එහෙම දීලා. හරි ඔන්න බලා ගන්න පුළුවන් මම දැන් withdraw එක දාලා තියෙන්නේ. තාම මේක processing තියෙන්නේ. history එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක complete වුණාට පස්සේ අපි තව වැඩක් තියෙනවා කරන්න. තාම processing තියෙන මේක ටික වෙලාවක් යයි. හරි මට දැන් notification එකක් ඇවිල්ලා තියෙනවා Binance එකට අර අපි ගත්ත withdraw එක ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් මම මේ විදියට ගියාම මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට ආපුවාම හැබැයි මේක lock වෙලා තියෙන. ඉතින් ඒක බය වෙන්න දෙයක් නැහැ. මේක lock එක unlock වෙනවා. තව ටික වෙලාවක් යද්දී මේක confirm වෙලා lock වෙනවා සමහර මේ විදියට amount. lock වුණාට පස්සේ unlock වෙනවා ටික වෙලාවකින්.
හරි ඔන්න අපි දාපු withdraw deposit එක මෙන්න මේ විදිහට complete වෙලා තියෙනවා. ඉතින් අපි බලමු account එකට ගිහිල්ලා. හරි මේකට ඇවිල්ලා ආයි මම buy යනවා. buy ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතන take your purchase කියන එක click කරන්න ඕන අනිවාර්යෙන්. එහෙම නැත්නම් add වෙන්නේ නැහැ balance එක. මම මේක click කරගන්නවා. හරි ඔන්න බලාගන්න. දැන් මම මේක buy කරා. ඉතින් අනිවාර්යෙන් මේ බටන් එක click කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන මගේ amount එක වැඩි වුණා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් දැන් ඔයාලා මේ විදිහට buy කරගත්තා නම් ඔයාලා යන්න ඕන මෙන්න මෙතන stake කියන එකට. මොකද ඔයාලගේ තාම mine වෙන්නේ නැහැ. mine වෙන්න ඔයාලා stake කරන්න ඕන. මෙතන stake බටන් එක click කරන්න. click කරාට පස්සේ ඔයාලට available ගාන මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ ගාන ඔයාලට මෙතන type කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම මේක type කරගන්නවා. 0.12ක් වගේ අඩුම 0.2ක් ඉලක්කම් දෙකකට දාන්න පුළුවන්. ඊළඟ දශම ඉලක්කම දාන්න බෑ. ඊට පස්සේ මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා මෙතන stake now කියන එක ක්ලික් කරගන්නවා. ඔයාලගේ stake එක දවස් 15කට මෙතනින් stake වෙනවා. 15න් 15ට මේක unlock වෙනවා. unlock වෙන සැරේට ඔයාලා ආයෙ ඇවිල්ලා මෙතන stake ගිහිලා ආයෙ මේ විදිහටම stake කරන්න ඕන. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් daily මට 75ක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මෙතන details ගියාට පස්සේ ඔයාලට ඔයාලගේ stake එකේ දවස් කීයක් ගිහිලාද කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. තාම එක දවසයි මම මේ දැන් දාපු එක දවසයි පෙන්වන්නේ. ඉතින් දවස් 14ක් යන්න ඕන. 14ක් 15ක් වගේ යන්න ඕන මේක unlock වෙන්න. 15 වෙනි දවසේ මේක unlock වෙනවා. unlock වුණාට පස්සේ ආයෙ ඇවිල්ලා මේ විදිහට stake කරගන්න තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලා stake කරගන්නේ. ඉතින් ඔයාලට මේකේ විස්තර බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන token කියන එකට ගියාට පස්සේ මෙයාලගේ road map එක අනම්මන ඔක්කොම ටික මේකේ දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට road map එකෙන් බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මෙතන යන්නේ NFT design කරන ගමන් තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට 10000 හෝල්ඩර්ස්ලා 10000 ප්ලස් හෝල්ඩර්ස්ලා ඉන්න ඕන. ඊට පස්සේ SEC වල exchange වල list කරනවා කියලා මෙයාලා සඳහන් කරනවා. coin market cap coin gecko වගේ list කරනවා කියලා ඉස්සරහට මෙයාලා සඳහන් කරනවා. ඉතින් දැනට අපිට මේකේ මේ විදිහට mine කරගන්න පුළුවන්. ඔයාලට තියෙන chance එක අනුව risk එක තියෙන්නේ ඔයාලට දාන ප්‍රමාණය. දරා ගන්න පුළුවන් ප්‍රමාණයක් දාන්න. තියෙන තඹසේ සතම මේකට දාන්න එපා. දානවා නම් දාන කෙනෙක් මේ විදිහට දාගන්න. මොකද ඔයාලගේ risk එක Taman දරා ගන්න ඕන. හරි. ඉතින් ටික වෙලාවක් ගියා. මේ ටික වෙලාවක් හිටියේ ඕගොල්ලන්ට මේ deposit එක හරියටම complete වෙනකම්ම ඉන්න කලින් lock වෙලා තිබ්බේ. ඔයාලට බලා ගන්න පුළුවන් දැන්. මේක confirmation 300 නෙවෙයි 900ම වුණාට පස්සේ තමයි මේක complete වෙලා තියෙන්නේ. ඉතින් පොඩි වෙලාවක් යනවා ඒකට. ඒක Binance එක ඇතුළේ වෙන confirmation එක. ඒක නිසා. හරි ඉතින් ඔන්න එහෙනම් ඔයගොල්ලන්ට මම සම්පූර්ණ විස්තරයක් ගෙනාවා expire වෙන address ගැන සහ ඔයාලා අලුතින් හදනවා නම් account එකක් කලින්ම address එක මාරු කරගෙන හදාගන්න සහ ඔයාලා deposit කරන්නේ කොහොමද මේකට deposit කරන්න කැමති කට්ටියට කොහොමද ඒක කරන්න කියලාත් live ම ඔයගොල්ලන්ට ගෙනාවා. live ම withdraw එකකුත් කරලා පෙන්නුවා. ඉතින් කැමති කට්ටියට join වෙන්න පුළුවන්. තාමත් free මේක දෙනවා. free කරන්නත් පුළුවන්. හැබැයි අර free කරලා ටික දවසක් යද්දී එයාලා account එක අර end කරන්න පුළුවන් ඔයාලගේ airdrop එක. ඒක නිසා කෝකටත් හොඳයි පටන් ගද්දිම ඔයාලා පොඩි ප්‍රමාණයක් දාලා පටන් ගන්න එක. ඒක ඉස්සරහට දිගටම පවත්වාගෙන යන්න පුළුවන්. ඉතින් කොහොම කරත් ඔයාලා දාන ප්‍රමාණය රිස්ක් කරගන්න අමතක තියාගන්න. මුළු තියෙන ප්‍රමාණයම දාන්න යන්න එපා මේවට. හරි. ඉතින් එහෙනම් මොකද මේක Binance එකට කොහොමද support කරනවා? මොකද Binance එකේ කෙලින්ම මෙයාලා අපිට register වෙද්දිම ඔයාලා පළවෙනි වීඩියෝ එක බැලුවොත් කෙලින්ම අපේ UID එකට pay ID එකට මේ USDT එක එවනවා address එක දැම්ම ගමන්. හරි. ඉතින් ওই ටික තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ. කැමති කට්ටියට join වෙන්න පුළුවන්. අපේ Telegram channel වලට join වෙලා තියාගන්න. link ටික අපේ channel එකට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. හැමෝටම ජය වේවා.